යාළුවනේ මේ මගේ තවත් චූටිම චූටි වීඩියෝ එකක් ඔයාලට ගෙනාවේ. ඔයාලා දන්නවා හොල්මන් ප්‍රදේශය ඔයාලා දන්නවා, හොල්මන් ගැන ඔයාලා දන්නවා. ඒ වගේ හොල්මන් තියෙන පැත්තක තමයි මං අද එක්ක යන්න හදන්නේ. අපි බලමු ගිහිල්ලා නේද? ගිහින් බලමු. යාළුවනේ මේ පේන තැන තමයි හොල්මන් තියෙන්නේ. ඔය පේන තැන තමයි හොල්මන් ඔය තියෙන්නේ. ඔයාලා පේන තැන ඔතන තමයි රෑ 12න් පස්සෙනුයි රෑ 6න් පස්සෙනුයි යන්න බෑ මෙතනින්. ඒ තරමට මහා සෝන්ලා ඉන්නවා. යාළුවනේ ඔයාලට පේනවා ඇති මෙතන මොනවද තියෙන්නේ කියලා. බලන්න හරියට මොනවද තියෙන්නේ කියලා. මේ තියෙන්නේ තටුවක් දාපු එකක්. මෙතන හොල්මන් ඉන්නවා. රෑ 6න් පස්සේ මෙතනින් යන්න බෑ. රෑ 6න් පස්සේ මෙතනින් යන්න බෑ යාළුවනේ. මෙතන හොල්මන් ඉන්නවා. මහා සෝන්ලා ඉන්න කතාවක් කියන්නේ මේ ගමේ කියන ඉන්න අය නම් කට කතාවක් කියන්නේ මහා සෝන්ලා ඉන්නවා කියලා අපි දන්නේ නෑ මොකුන් ඉන්නවද කියලා. සපෝට් එකක් දෙන්න YouTube එක මේ වගේ තවත් වීඩියෝ එක බලන්න සපෝට් එකක් දෙන්න. YouTube එක මේ වගේ චැනල් බලන්න ඕන. මගේ මේ YouTube එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න, බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. මේ වගේ වීඩියෝ බලන්න ඕන නම් තවත් මට සපෝට් එකක් දෙන්න. මේ මගේ බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. අපි තව වීඩියෝ එකකින් හම්බ වෙමු. බයි. යාළුවනේ මගේ මේ පිටිපැත්ත තමයි හොල්මන් තියෙන්නේ. හොල්මන් තියෙන කට කතාවක් කියන්නේ අපි ඉතින් දන්නේ නැහැ මොකද කියලා. මේ මගේ පිටිපැත්ත තමයි.